අයිබෝන් කියලා පිළිගන්නවා හැමෝම මගේ ෂෙෆ් කලු YouTube channel එකට. ඉතින් ඔන්න අදත් මම රසවත් කෑමක් තමයි ඔයාලට හදන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අද මම හදන්නේ චීස් කොත්තුව. ඉතින් අපි බලමු චීස් කොත්තුව හදාගන්න අවශ්‍ය කරන අමුද්‍රව්‍ය මොනවද කියලා. සීන හපාගත් ගෝතම්බ රොටි ග්‍රෑම් 250ක්, ගම්මිරිස් කුඩු, කෑලි මිරිස්, චීස්, බිත්තර, fresh milk, soya sauce, පොල් තෙල්, ලුණු කුඩු, leeks, carrot, මාළු මිරිස්, බී ලුණු, අවු මිරිස්, සුදු ලුණු, රම්පේ සහ කරපිංචා. මුලින්ම පොල් තෙල් එකතු කර ගන්නවා. ඊළඟට සුදු ලුණු එකතු කර ගන්නවා. බී ලුණු, කරපිංචා සම්පා, කපාගත්ත මාළු මිරිස්, අවු මිරිස්, කැරට් එකතු කර ගන්නවා. ඊළඟට මම මේකට බිත්තරේ එකතු කර ගන්නවා. ඊළඟට මම fresh milk එකතු කර ගන්නවා. චීස් කැල් දෙකක් එකතු කර ගන්නවා. ඊළඟට ගම්මිරිස් කුඩු එකතු කර ගන්නවා. ලුණු කුඩු, කෑලි මිරිස්, තමන්ට රස අනුව එකතු කර ගන්න පුළුවන්. සෝයා සෝස් ස්වල්පයක්, ඊළඟට මම කපාගත්ත ගෝතම්බ රොටි ටික එකතු කර ගන්නවා. අවසාන වශයෙන් ලීස් ටිකක් එකතු කර ගන්නවා.
දැන් මගේ චීස් කොත්තු හදාගෙන ඉවරයි. දැන් මම මේක ලිපින් ඉවත් කර ගන්නවා.